ඉතින් සුබ දවසක් අපි අද ඇටමැල්ල බලන්න යන්නේ. ඇටමැල්ලත් කොළඹ ඉඳන් කිලෝමීටර් 67ක් දුර තියෙනවා කියලා මැප් එකේ පෙන්නන්නේ. අපි දැන් ගොඩක් ළඟට ඇවිල්ලා ඉන්නේ මෙන්න මෙතනම. පාරක් තියෙනවා. උඩුගලකන්ද පාර කියලා පෙන්නන්නේ. මේ කෙලින් පාරේ මේ ඇවිල්ලා දැන් අපි මෙතනින් හරවලා යන්න හදන්නේ. දැන් ළඟටම ඇවිල්ලා ඉන්නේ. අපි එහෙනම් ඇල්ල ළඟටම ගිහිල්ලා වීඩියෝ එක පටන් ගමු. මෙතන ඉන්නේ මේ බෝඩ් එක ගන්න. මෙතන බෝඩ් එකක් තියෙනවා. මෙතනින්ද ඔන්න ඇටමැල්ල ළඟටම ආවා. බය වෙන්න දෙයක් නැහැ. පාරේ ඉඳන් ලොකු දුරක් නැහැ. මෙතන පාර තියෙනවා. පාර ළඟමයි තියෙන්නේ ඇල්ල. මෙතන පේන දුරමයි. අපි එනම් පල්ලෙහාට ගිහලා බලමු. ලස්සනයි ඈ. හොඳට ලස්සන. ෂා. මේක මේ ඇල්ලක් කිව්වට ඇල්ලක්වත් නෙමේ. සාමාන්‍ය මේ වගේ ගල් පාර අතරින් උඩ ගලාගෙන ඇවිල්ලා මෙතන තියෙනවා ස්වභාවික නාන් තටාකයක්. ආයි පවුලේ කට්ටියට එහෙම ඇවිල්ලා නිමාඩු දවසක නතර වෙන්න එහෙම නියම තැනක් මෙතන. බය වෙන්න කිසිම දෙයක් නැහැ මෙතන. ගැඹුරක් නැහැ. මෙතන කට්ටියක් ඇවිල්ලා මෙතන උයාගෙන එහෙම ගිහිල්ලක් තියෙනවා. මෙතන උයාගෙන ගිහිල්ලක් තියෙනවා. එතනම නිමාඩු දවසකට එහෙම ඇවිල්ලා ඉන්න නියම තැන නියම ප්ලේස් එක. නිස්කලංකයි. වටේ තනිකර කැලේ තියෙන්නේ. එන්නේ නිමාඩු දවසකට ඇවිල්ලා පවුලේ කට්ටියත් එක්ක ඇවිල්ලා විනෝද වෙන්න පුළුවන්. ඉතින් ඔයාලටත් ඇටමැල්ලට එන්න පුළුවන්. මේ ඇටමැල්ල තියෙන්නේ කොළඹ දිස්ත්‍රික්කේ නෙමෙයි. ඇටමැල්ල තියෙන්නේ කළුතර දිස්ත්‍රික්කයේ බුලත්සිංහල කියන ගමේ. බුලත්සිංහල කියන ගමේ මේ ලස්සන වැස්සක තමයි තියෙන්නේ. ලොකේෂන් එක දාලා තිනවා අපි බලන්න.
ඉතින් අපි ඇටමැල්ලට ඉන්න කලින් වීඩියෝ එකක් කරා මේ බොර කැල්ලත් මේ ගොඩක් ලස්සන ඇල්ලක්. බලන්න වීඩියෝ ලින්ක් එක මේ පැත්තේ යනවා. ඉතින් අපි වතුරට පොඩ්ඩක් බහැලා බලන්න හදන්නේ. අපි යන වතුරට බහැලා. මොනවා කීතලයි. ඉතින් මේ ඇටමැල්ලට එනවා නම් පොඩ්ඩක් පොඩි එකක් එනවා නම් පොඩ්ඩක් පරිස්සමෙන් එන්න ඕනේ. මොකද මේ මැදහරිය පොඩ්ඩක් ජඹුරයි. මැදහරිය පොඩ්ඩක් ජඹුරයි. මේ අයින දිගේ එන්න ඕනේ. අපි ඇටමැල්ලුත් නෑවා. අපි යන්නයි හදන්නේ. අද අපේ වීඩියෝ එක බලලා හොඳයි නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. ඒ වගේ මතක් කරන්න ඕනේ අපේ Facebook page එකේ තියෙන යමන් මචන්. ඒකට ගිහලා like එකක් කරන්න. ඒ වගේම TikTok එකේ account එකක් හදලා තියෙනවා යමන් මචන්. ඒකට ගිහිල්ලා follow පාරක් දාන්න. ඉතින් ළඟදී මලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ජය වේවා.